ධර්මයේ ජීවිතය යහපත් කරගනි. ධර්මදේශනාවේ උද්දෘත කරන්නට යෙදුණු මාතෘකාව විදිහට ගැනෙන්නේ සත්ව හිංසනය සහ සත්ව කරුණාව ගැන පින්වත්නි සාකච්ඡා කරනකොට නිතතින් සිහියට නැගෙන්නේ ඔය අලි, ඇත්තු, බල්ලෝ, හරක්. එතකොට මේවා හරි මේ රාමුවකට ඉඳගෙන කවදාවත් සත්තු ගැන කතා කරන්න බෑ. අපි මෙහෙම කතා කරනකොට කවුරු හරි ඇහුවොත් එහෙම හාමුදුරුවනේ කුකුල්ලු මරණ එක පව් නැද්ද කියලා. ඇයි හාමුදුරුවනේ මාළු අල්ලන එක පව් නැද්ද කියලා. මේකේ බුදුහාමුදුරුව අපිට උගන්වනවා ඉස්සරලම කරන්න එපා කියලා රස්සා පහක්. පහෙන් එකක තියෙනව නේද අර මස් පිණිස සත්ව වෙලඳා. මේ ලෝකේ අපි තථාගතයන් වහන්සේත් මේ ලෝකෙට පහළ වෙලා දර්ශනය තේරුම් කරලා දීපු එක කරේ. නමුත් මොන දර්ශනය තිබ්බත් මේක පැවතගෙන යන ක්‍රමයක් තියෙනවා. මේක මොකක්ද අපි ඒකට කියන සිස්ටම් එකක් මේකේ හදලා තියෙන්නේ නේ. මිනිස්සුන්ට වැරදෙන්න ගත්තේ මේ විශ්ව ධර්මයේ තියෙන සිස්ටම් එකෙන් පිටපණින්න ගත්තට පස්සේ. උදාහරණයක් විදිහට මේ කාලේ බෙහෙවින් සාකච්ඡා වෙන මාතෘකාවක් තමයි මේ හරියට අපේ රටේ මේ වෙනකොට අලි ඇත්තු මැරෙනවනේ. බොහොම සීමිත සංඛ්‍යාවක් අපිට අලි ඇත්තු ඉන්නේ. ඒ වටිනා ජාතික සම්පත් මේ දවස්වල නිකන් නිස්කාරණේ අභාවයට යනවා. මේ ගැන සාකච්ඡා කරන්න ඔබතුමා පැහැදිලි කරා වගේ මගේ ගම ගල්ගමුවනේ. අලි කියනකොට මතක් වෙන්නේ ගල්ගම. ඒ අත්දැකීම ඔබතුමාටත් තියෙනවා හොඳටම. අපේ ගම්වල එහෙමයි හරියට අලි. හැබැයි ඒ අලි හිටියට අපේ ගංගෙවල් වල ඉස්සර තිබ්බ අපූරු ක්‍රම කිහිපයක්. කුඹුරේ ගොයන් හදලා තියෙනකොට කුඹුරා ඉන්නේ මඤ්ඤොක්ක හිටවලා තියෙනවා. කාටද? අලියට කන්න. හේන අයිනේ අලියට කන්න වෙනම භෝගයක් තියෙනවා. මිනිස්සුන්ගේ තිබ්බ හරි අපූරුමේ බැඳියාවක් සත්තුත් එක්ක. ඉස්සර මිනිස්සුන්ගේ තිබ්බා අර අපිම විතරක් කාලා බෑ සත්තුත් කන්න ඕන කියලා එකක්. හැබැයි අවාසනාවක මහත තමයි දැන් මුළු සමාජ සංහතියම හුරු වෙලා ඉන්නවා. මොකේද? අනුන් ගැන හිතන්නේ නැතුව මිනිස්සු පුරුදු වෙලා ඉන්නවා තමන් ගැන විතරක් හිතන්න. මිනිස්සු සෑහෙන්න හුරු වෙලා ඉන්නවා අනුන්ගෙන් ලැබෙන දේ ගැන විතරක් හිතලා තමන්ගෙන් කෙරෙන්න ඕන මොකක්ද කියන එක ගැන නොහිතා ඉන්න. ඒ නිසා සත්පුරුෂ සියලු දෙනාම දැනගන්න ඕන පුරුදු වෙන්න ඕන කාරණයක් තමයි පින්නතුනේ අනුන්ගෙන් කෙරෙන්න කලින් අපෙන් මොකක්ද වෙච්ච දේ කියන එක අනේක වාරයක් හිතන්න ඕන. දැන් උදාහරණයක් විදිහට අපි සත්තුන්ගේ කතන්දරේ පැත්තකින් තියලා දැන් අපි හිතමු මේ ආයතනයට අපි වැඩට එනවා. එන්නකොටම අපිට කවුරු හරි කියනවා නම් සුබ උදෑසනක් වේවා කියලා. අපිට අර ඇති වෙනව නේද හැඟීමක් අපි ගැන අපි අර පිළිගන්න චරිතයක් විදිහට. හැබැයි අපි කියනවා අර මේ ආයතනවල එහෙම නැතුව ඇති. නමුත් බොහෝ ආයතනවල එහෙමයි. මේ මට good morning කිව්වොත් විතරයි මම good morning කියන්නේ. ඇයි ඒක අපි අනුන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ සත්පුරුෂකම? අනේක අගේ කරන එක අනේක පිළිගන්න එක තියෙන්න ඕනේ අනුන් ගාවද අපි ගාවද? ඒක පින්නත්නි අපි දුන්නොත් තමයි අනුන්ගෙන් හම්බෙන්නේ. අනේකගේ කට අරින්න අපිට බෑ. තථාගතයන් වහන්සේ උගන්වනවා පුබ්බහාසි. උන්වහන්සේ උගන්වනවා කවුරු හරි දැක්කහම hina වෙන්නලු. මේවා හරි සරල දේවල්. එච්චර බරපතලකමක් නෑ. කවුරු හරි දැක්කහම ජීවිතේ වෙනත් hina වෙන්න පුරුදු වෙන්න. කවුරු හරි දැක්කහම ජීවිතේ කතා කරන්න පුරුදු වෙන්න. බුදුහාමුදුරුවන්ගේ තිබ්බ හොඳ ක්‍රමයක්.
මේ සම්මෝධනීයං කතං සාරාණීයං වීතිසාරෙත්වානේ. උන්වහන්සේ ගාවට කවුරු හරි ආපුවාම හම්බෙන්න බුදුහාමුදුරු ඉස්සරලම කරන්නේ සතුටු සාමීචිය දෙන එක. ඒ නිසා පින්නතුනි මතක තියාගන්න කවුරු හරි දැක්කම හොඳට hina වෙන්න. කවුරු හරි දැක්කම හොඳට කතා කරන්න. අපි දැක්කර පහුගිය දවස්වල සමාජ මාධ්‍යවල තියෙනවා ඔය අධිශීතාගාර කර්මාන්ත ශාලාවක වැඩ කරනකොට එක කාන්තාවක් අධිශීතාගාරයක් ඇතුළේ හිර වෙනවා. එතකොට කර්මාන්ත ශාලාවේ ඉන්න මුරකරුවා හැන්දෑවේ බලනවා කට්ටියම පිටත් ගියා. එළියට ගියා. හැබැයි එක්කෙනෙක් ගියේ නැහැ. මුරකරුවට මතක් වෙනවා අර හැමදාම මට යන්නම් කියලා යන නෝන ගියේ නැහැ. මේ සැකේට මොකද කරන්නේ? මුරකාරයා අර කර්මාන්ත ශාලාව වටේ රවුමක් ගියනවා. බලනකොට එක දොරක් බාගෙට වැහිලා. හැබැයි අර කාන්තාවට අර ඇතුලෙන් අර දොර අරගන්න බෑ. මුරකාරයා ගිහිල්ලා අර දොර අරිනවා. කාන්තාව හිත හදාගෙන හිටියේ මැරෙනවා කියලා දන්නවා එළි වෙනකොට. කාන්තාව අහනවා ඇයි දැන් මේ කවදාවත් නැතු ඇවිල්ලා මේ දොරවල් ඇරි? මුරකාරයා කියනවා පින්නතුනේ කට්ටියම ගියා. මට ඒක අඩුවක් දැනුණා. මොකක්ද? හැමදාම යන්නම් කියලා යන නෝන ගියේ නැහැ. බලන්න මේ අර බුදුහාමුදුරුවෝ උගන්වපුවත් එක්ක ජීවත් වෙනකොට අර අහලා තියෙනව නේද? ධම්මෝ හවේ රක්කති ධම්මචාරී කියලා. උන්වහන්සේ උගන්වනවනේ හැම කෙනා එක්කම hina වෙලා කතා කරලා ඉන්න. අර බලන්න ඒවා මේ ආත්මෙදිම පළ දීපු හැටි. අර මිනිස්සයා කිව්වා හැමදාම hina වෙලා යන කෙනා ගියේ නැහැ. ඒක බලන්නයි මම මේ ආවේ. ජීවිතේ පුරුදු වෙන්න. හම්බෙන හැම කෙනෙක් එක්කම බොහොම ලෙන්ගාතුව ඉන්න. හැබැයි අපේ ගංගෙවල් වල අපේ අම්මලා තාත්තලා පුරුදු වෙලා ඉන්නේ. අර hina වුණොත් තමයි hina වෙන්නේ. අර කියනවා නේද හාමුදුරුවනේ අපි කරපු දෙයක්වත් නැහැ කියපු දෙයක්වත් නැහැ වුම් බුම්මගෙන ඉන්නවා කියලා. ඒ බුම්ම ගන්න එක පින්නත් නියනුන්ගේ වැඩක්. හැම මිනිස්සෙක් එක්කම කතා කරලා hina වෙලා ඉන්න එක තුල තමයි අපිට මරණ මංචකේ එළවයි මෙලවයි දෝලණය වෙනකොට අවසන් හුස්ම පොද යන්න කලින් මතක් වෙයි. මම කවදාවත් කිසි කෙනෙකුට රවලවත් නැහැ. මම මගේ බැල්මකින්වත් කාගේවත් මම හිත රිද්දලා නැහැ. හැබැයි මිනිස්සු ඕව බලාපොරොත්තු වෙන්නේ අනුන්ගේ. පින්නත්නි එකටම පුරුදු වෙන්න ජීවිතේ දැනගන්න මගෙන් වෙච්ච වැරද්ද මොකක්ද කියලා හිතන්න. අපි කිසි කෙනෙකුට අපෙන් වෙන වැරද්දකට කේන්ති යනවද? අපෙන් කවුරුවත් නැති තැනක අපෙන් වැරද්දක් වුණොත් මොකද වෙන්නේ? අපි ඒක ෂේප් එකේ වහ ගන්නවනේ. හැබැයි අපි ඉන්න තැන තව කාගේ හරි අතින් වැරද්දක් වුණොත් අපිට කේන්ති යනවනේ. ජීවිතේ හරියට පුරුදු වෙලා ඉන්නේ අනුන්ගේ දේවල් වලට කේන්ති ගන්න. ජීවිතේ පුරුදු වෙලා ඉන්නේ අනුන්ගේ වැරදි දකින්න. කවදාවත් අපි අපේ වැරද්ද දකින්න. මම දැක්ක පහුගිය දවස්වල ඔය අපි දැන් මේ සත්තු ගැන කතා කරන හින්දා මේක හරි වටිනවා. මිනිස්සු අර රක්ෂිත මායමට අලියාපුවාම වෙඩි දාලා එලවනවනේ. මිනිස්සු දකින්නේ නැහැ මගෙන් මොකක්ද වෙච්ච අඩුපාඩුව කියලා. ඒ කැලේ අයිනට හරක් දානවා. හරක් දානකොට ටික ටික කැලේ තැලෙනවා පොඩි වෙනවා. හරක් ඉස්සරහට යන්න යන්න රක්ෂිතේ නැති වෙනවා. හරකුත් කන්න ඕනේ. හරකුත් බේරෙන්න ඕනේ. හැබැයි ගෘහස්ත සත්තු සහ වන සත්තු කියලා කොට්ටාස දෙකක් ඉන්නවා. කොටින්ට බෑනේ ගෙවල් වල ඇවිල්ලා ඉන්න. කොටින්ට ආවේනිකව උන්ගේ රක්ෂිතේ උන්ගේ කැලේ තියෙනවා. මිනිස්සු ගිහිල්ලා අර රක්ෂිත විනාශ කරලා හේන් කුඹුරු කරලා අන්තිමේ අපේ සත්තුන්ට ඉන්න තැනක් නැහැ. ඉස්සර අපේ ගංගෙවල් වල තිබ්බා ඔය මතකත් ඇති. අර දන්නව නේද අලි බහින්නේ මෙතනින් කියලා කියන්නේ. මොකක්ද ඒකට කියන්නේ? අලි කොරිඩෝර් නේ. එහෙමයි.
එතකොට මිනිස්සු දන්නවා ඉස්සර අලි එන වෙලාවක් දන්නවා. මේ වෙලාවට යන්න එපා කියනවා නේද අපේ ගම්වල තනි අමාරු වෙනවා කියලා. එහෙමයි. එච්චරටම මිනිස්සුන්ට දැන් ඔය සත්තුයි මිනිස්සුයි කතා කරලා කරගත්ත එකක් නෙමෙයිනේ ඔක. ඕක තමයි සත්තුයි මිනිස්සුයි අතර තිබ්බ සම්බන්ධය. ඉස්සර නේ උකුස්ස උඩටම ගිහිල්ලා කෑ ගහනවනම් අනිවාර්යෙන් අර කොටලා ගොඩ ගහලා වේලිච්ච කොලාතු ටිකට ගිනි තියනවා අයියේ. දන්නවා වහිනවා කියලා. එහෙම මේ සත්තුයි මිනිස්සුයි අතර පුදුම විදිහ බැඳීමක් තියෙනවා. ලේන කෑ ගහන විදිහ. කෑ ගහන විදියෙන් කියන්න බැරිද ලේන කෑ ගහන්නේ එක්ක කෑමක් හම්බෙලා එක්ක සර්පෙක් ඇවිල්ලා එක්ක ගොදුරක් ඇවිල්ලා. ඒ ශබ්දය අනුව අම්මලා තාත්තලා කියනවා ඔය ගහේ මොකෙක් හරි සර්පෙක් ඇති කියලා. හරියටම හරි. බල්ලා බුරන විදිහෙන් කියන්නේ නැද්ද? මේ බුරන්නේ අනතුරකට එහෙම නැත්තම් වෙන මොකක් හරි ඒ බල්ලාගේ sannivedana මාධ්‍යයක් ඔය දෙක හොඳට අඳුර ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි වනසත්තුන්ගේ හැසිරීම් වලිනුත් පුළුවන්. දැන් ඔය කියනවා නේද සර්පයා දරණේ ගහනකොට මේ යන්නද පනින්නද කියලා. සත්තුයි මිනිස්සුයි මේ කතා කරලා නෙමෙයි. අපි එකිනෙකාට ජීවත් වෙන්න ඕන ක්‍රමවේදයන්. ඒක අපි විතරක් නෙමෙයි සත්තුත් දන්නවා. දැන් ඔය සමහර ගෙවල් වල මේක අහගෙන ඉන්න අපේ පින්වතුන්ට පැහැදිලි වෙනම ඇති. බල්ලෝ හපනවලු. හැබැයි ඒ බල්ලෝ හැම කෙනාටම කන්නේ නැහැ. එහෙමයි. අපේ පින්නතුන්ට ඕන තරම් අත්දැකීම් ඇති. එතකොට සමහර සත්තු දන්නවා මනුස්සයා හැරෙනකොට සත්තු දන්නව අනතුරක් වෙනවද නැද්ද කියන එක. ඔය ඝාතනය කරන්න අරගෙන යන සත්තුන්ට වෙනත් ඔය අර බඩේලි යනවා එකක් වෙනවනේ. සතා දන්නවන්නේ මේ මරන්න අරයි යන්නේ කියලා. මිනිස්සුන්ට වගේම මිනිස්සුන්ට සත්තුන්ගේ හැඟීම් භාවයන් ප්‍රසාරණය වෙලා තේරෙනවා වගේම සත්තුන්ටත් තේරෙනවා මිනිස්සුන්ගේ හැඟීම්. බොහොම ප්‍රසිද්ධ පින්තූර තියෙනවා ඔය ගව ඝාතකාගාරවලට බේරගන්න ගියපුවාම එක සතෙක් බේරගෙන එනකොට අපි අපේ අර පරම පූජනීය ලෝක පූජිත ගංගොඩවිල සෝමහාමුදුරුවන්ට හරකෙක් බෙල්ල දිග බිම තියලා වඳිනවා වගේ එකක් කරනවනේ. අර අනේ හාමුදුරුවනේ මාවත් බේරගන්නකො කියලා වගේ එකක්. මේ සත්තුන්ට පින්නත් මේ කතා කරගන්නම බැරි වුණාට සත්තු දන්නවා මිනිස්සු අඳුර ගන්න. අලියා ගහන එක දැන් අපේ ගම් පළාත්වල දැන් මේ රේඩියෝ එකෙන් මේ බණ අහන ගම්වල අම්මලාට තාත්තලාට තේරෙනවා අලි පලි ගන්නවලුනේ. ඒකේ ඉතිහාසය කොච්චරද කියනවා නම් මතකද අර දුටු ගැමුණු රජුරුවන්ගේ මගුල් ලතා කඩොල් ලතා කවුද ගෝඨයිම්බර යෝධයාද කොහෙද අලියාගේ ඔළුවේ ගහලා පොල් ගෙඩියක් පළලා කෑල්ලක් කාලා කෑල්ලක් අලියට දෙනවා. අර ඔළුවේ ගහලා පළපු එකේ කේන්තිය කොච්චර තියාගෙන හිටියද කියනවා නම් හක්කේ තියාගෙන හිටියලු පොල් කෑල්ල කවදා හරි මරලා තමයි බිම දාන්නේ කියලා. හැබැයි එලාර දුටු ගැමුණු යුද්ධෙදී අර තාප්පේ අලියාගේ ඇඟට පෙරලනකොට යෝධයා මොකද කරන්නේ? ගිහිල්ලා අලියා බේර ගන්න. එවෙල තමයි පොල් කෑල්ල බිමින් දාන්නේ. අපි දන්නවා අපේ ගෙවල් වල සමහර අලි ගහලා මිනිස්සු මැරුණාම අලියා පලිගත්තා වගේ දෝ කියලා හිතෙනවා. සමහරක් අලි ඉන්නවා පින්නත් නේ. ගෙදරට ගොඩ වෙලා කිසි හානියක් නොකර යනවා. සත්තුන්ට මේ අපේ හැඟීම් තේරුම් ගන්න පුළුවන්. මේ අලි මිනිස් ගැටුම වර්ධනය වෙන්නේ ඒ අවිධිමත් අහිතකර මිනිස් ක්‍රියාකාරකම් වල ප්‍රතිඵල කියන එක ඒකෙන් පැහැදිලි වෙනවා. සත්තු කවදාවත් නිස්කාරණේ මිනිස්සු මරන්නේ නැහැ. සත්තු කවදාවත් නිස්කාරණේ ඔය භෝගයන් විනාශ කරන්නේ නැහැ. සත්තු කියලා කියන්නේ කතා කරගන්න බැරි හැඟීම් ප්‍රකාශ කරගන්න අමාරු හරි අහිංසක జాතිය. අර පෞගිය දවස්වල මැරුණේ
මඩේ läගගෙන කවුද යතා බාතිය යතානේ. බාතිය කියලා කියන්නේ බොහොම තඩබ්බර සද්දන්ත හස්තියෙක් ඔය අපේ ගංගෙවල් සීමාවේ හිටියේ. එතකොට නමුත් ඒ ජීවිතයේ අවසාන කාලේ මොන දුකක් වින්දද? මඩේ läගගෙන පිටේ තුවාල දාගෙන වෙඩි පතුරන් කෑලි බඩපපු ඇතුලේ තියාගෙන කණ්ඩ බොණ්ඩ නැගිටින්න බැරුව අප්‍රමාණ දුකක් වින්දා. මම දැක්ක බොහෝ දෙනෙක් කියලා තිබ්බා ඉන්ජෙක්ෂන් එකක් ගහලවත් ඔය අලිය මරන්න කියලා. එච්චරටම වේදනාව. නමුත් අපි සියලු දෙනාම අර සමහර විට මොන්ඩිසෝරි යන්නත් කලින් දහම් පාසල් ගිහින් තියෙනවනේ. සියලු සත්වයෝ සුවපත් වේවා කියලා හැම උදෑසනකම මෛත්‍රී භාවනාව ඉස්කෝලේ කරපු අපිට කිසිම හේතුවක් මත අනෙක්ගේ ජීවිතය ගැන අපිට තීරණය කරන්න බෑ. එහෙම හැදිලා තියෙන පසුබිමක සමාජයක ජීවත් වෙන නිසා ඒ හස්තිය එහෙම කොහොම හරි ප්‍රතිකාර කරන අන්තිම අවාසනාවන්ත විදිහට මැරිලා ගියා. අප්‍රමාණ දුකක් විඳිනේ සත්තු. ඊළඟට පින්නත් ඔය පාරවල් වල ඉන්නේ මේ නොඑක් මේ බල්ලෝ ඉන්නවා ගොඩක් ඉන්න වීදි සුනකයෝ. කන් කඩා වැටිලා කන් වලට පණුව තියලා කන් කුණු වෙලා මේ පොඩි බලු පැටවුනේ මිනිස්සු හිතලා මතලා සමහර මිනිස්සු වාහන වලට යට කරගෙන යනවා. බුදුහාමුදුරුවෝ උගන්වන ඔය වේලුද්දාරාජ සූත්‍රයේ වේලුද්දාරාජ ගමට බුදුහාමුදුරුවෝ වඩිනවා. බමුණු දුවගෙන ගිහිල්ලා අහනවා බුදුහාමුදුරුවන්ගෙන් බුදුහාමුදුරුවනේ අපිට ඔය අද කාලේ විදිහට කියනවා නම් සමහරු කියනෝනේ ලොකු බණ තේරෙන්නේ නැහැ කියලා. ඔය විදිහටම කියන්න ඇති කියලා මට හිතෙනවා. ගිහිල්ලා කියනවා ගැඹුරු ධර්මය අපිට තේරෙන්නේ නැහැ. අපි මේ ගෙවල් වල කාලා බීලා ඉන්න මිනිස්සු මොකක් හරි තේරෙන විදිහට කියන්න. බුදුහාමුදුරුවෝ මොකක්ද දේශනා කරන්නේ? බුදුහාමුදුරුවෝ දේශනා කරනවා බමුණනි එහෙනම් මේ ටික කරන්න. මොකක් හෙට ඉඳන් කරන්න කිව්වා. මේක අහගෙන ඉන්න පින්නතුනුත් එහෙනම් මේක හෙට ඉඳන් කරන්න ඕන. අත්ූපනායික ධර්ම දේශනා කරා. තමන් උපමා කරගෙන ජීවත් වෙන්න. මොකක්ද මේ තමන් උපමා කරනවා කියන්නේ? උන්වහන්සේ හරි අපූර්වට උගන්වනවා. ඒ විතරක් නෙමෙයි ඔය ජේතවනාරාමේ බුදුහාමුදුරුවෝ ඉන්නකොට හාමුදුරුවෝ කණ්ඩායම් දෙකක් හිටියා 16 කණ්ඩායම 6 කණ්ඩායම. අද වගේම තමයි ඔය පන්සල් වලට හරියට නඩු කියා ගන්න මරා ගන්න. බොහෝ තැන්වල එහෙම තියෙනවනේ. ඒකයි. 6 කණ්ඩායමේ හාමුදුරුවෝ සේනාසනයක් පිළියෙල කරනවා. ඔතෙන්ට ආව 16 කණ්ඩායම. ඇවිල්ලා කිව්වා ඕක අපේ කියලා. අර 6 කණ්ඩායමේ හාමුදුරුවන්ට කේන්ති ගිහලා තඩි ගැහුවා. ගැසුවා 16 කණ්ඩායමේ හාමුදුරුවන්ට ගැහුවා. ගහලා ඉවර වෙනකොට 16 කණ්ඩායමේ හාමුදුරුවෝ පින්නතුනේ මේ මරලා තෝණි දෙනවා. බුදුහාමුදුරුවන්ට ඕක ඇහිලා බුදුහාමුදුරුවෝ ගෙන්න ගන්නවා. ගෙන්නගෙන බලන්නකොට හාමුදුරුවෝ දෙපිරිසක් ගුටි කෙලගෙන බුදුහාමුදුරුවෝ අහනවා 6 කණ්ඩායමේ හාමුදුරුවරුන්ගෙන් මේ භික්ෂුන් වහන්සේලා කැමතිද අර දේශනා කරන්නේ සබ්බේ අසන්ති දණ්ඩස්ස සබ්බේ භායන්ති මච්චුණු අත්තානං උපමං කත්වානේ මේ තමන් උපමා කරගෙන ජීවත් වෙන්න. අපි කැමති නැත්තම් අපි ගැන කවුරුත් තැන් වල කේලම් කියනවට අපි මොකක්ද එහෙනම් කරන්න ඕනේ? කවුරුවත් ගැන කේලම් අපි නොකිය ඉන්න ඕනේ. අපි කැමති නැත්තම් කවුරුත් අපිට බනිනවට අපි මොකද කරන්න ඕනේ? අපි කාටවත් බනින්න නැතුව ඉන්න ඕනේ. උන්වහන්සේ බමුණන්ට උගන්වනවා. බමුණනි අපි අපිට වෙනවට අකමැති දේවල් අනුන්ට කරන්න එපා. මේක බොහොම විශිෂ්ට දේශනාවක්. සසර මග කෙටි කරන උතුම් නිවනට යොමු කරන මිහිරි ශ්‍රී සද්ධර්මය සවන්පත් යොමා ශ්‍රවණය කරන්න. සත්පුරුෂ ඇසුරින් නිවන් මගට TV යන අපගේ YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කර බෙල් බටන් ඔන් කර තබා ගන්න.